ලෝකයේ පැරණිතම ගංගාව නයිල් හෝ ඇමසෝන් නෙවෙයි. පෘථිවියේ පැරණිතම ගංගාව ඕස්ට්‍රේලියාවේ ෆින්කේ ගංගාව බව විශ්වාස කරනවා. භූ විද්‍යාත්මක සාක්ෂි වලින් පෙනී යන්නේ ෆින්කේ ගඟේ සමහර කොටස් වසර මිලියන 350ක් 400ක් පැරණි බවයි. අද අප දන්නා බොහෝ ප්‍රධාන ගංගාවලට වඩා බොහෝ පැරණියි. වඩාත්ම විස්මයජනක කරුණක් නම් ගඟේ පැරණි වංගු මාර්ගය තවමත් ගඟ පැවතීමෙන් බොහෝ කලකට පසුව සෑදුණු කඳු වැටි හරහා ගමන් කිරීමයි. එයින් අදහස් වෙන්නේ ෆින්කේ ගඟ එම කඳුවලටත් වඩා පැරණි බවයි. විශේෂ කරුණක් තමයි අද වන විට ෆින්කේ ගඟ අධික වර්ෂාපතනයක් ඇති විට පමණක් ගලා ගොස් අයර් විලෙන් අවසන් වෙනවා. එය කිසිසේත් සාගරයට ළඟා වෙන්නේ නෑ. මේ වගේ වීඩියෝ තව තවත් බලන්න ඔයා අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න.